ඇයිවාට එන්න බැරි වුණේ? ඇයිවාට මට කෝල් කරන්න බැරි වුණේ? ඇයිවාට මාව තේරුම් ගන්න බැරි වුණේ? ඇයි ඔයාට එහෙ යන්න බැරි වුණේ? අපි කොහොමද ඔන ඔය විදිහේ අදහස් ටිකක් ඉංග්ලිෂ් වලින් කතා කරන්නේ? ඇයිවාට එන්න බැරි වුණේ? අපි මුලින්ම ඔන ඔය අදහස හදලා බලමු. ඇයි ඔයාට එන්න බැරි වුණේ? මෙතනදී අපි මුලින්ම වචන තුනක් ගමු. ඕකේ, පියොරින් පියොර යමු. ඒ තමයි why couldn't you? Why couldn't you? Why couldn't you? ඇයි ඔයාට බැරි වුණේ එනවට අපි කියනවා කම්. දැන් ඔය මුලින් කියපු වචන තුනයි අවසානයේ කියපු කම් කියන වචනේ එකට සම්බන්ධ කරපුවාම අපිට අවශ්‍ය අදහස හැදෙනවා. ඇයි ඔයාට එන්න බැරි වුණේ? Why couldn't you? ඒකට එකතු කරනවා come. දැන් අදහස එන්නේ why couldn't you come? ඇයි ඔයාට එන්න බැරි වුණේ? Why couldn't you come? Why couldn't you come? Why couldn't you come? Why couldn't you come? මාත් එක්කම ප්‍රැක්ටිස් කරන්ද මුලින් ඉඳලා මාත් එක්කම වැඩේ ඉඳ. Why couldn't you come? Why couldn't you come? Why couldn't you come? Why couldn't? Couldn't කියන්නේ could සහ not එකට එකතු කරලා එන තනි වචනේ. Why couldn't you come? Why couldn't you come? Why couldn't you come? Why couldn't you come? ඇයි ඔයාට එන්න බැරි වුණේ? Why couldn't you come? Why couldn't you come? Why couldn't you come? Why couldn't you come? ඇයි ඔයාට එන්න බැරි වුණේ? ඔයාට සාමාන්‍යයෙන් පොඩි පොඩි ඉංග්‍රීසි වචන ලිවීමේ සහ කියවීමේ සාමාන්‍ය දැනුමක් තියෙනවද? ඒත් ඔයාට ඉංග්‍රීසි කතා කිරීමේ හැකියාවක් නැද්ද? ඔයා කැමතිද ඔයාගේ ඉංග්‍රීසි කතා කිරීමේ හැකියාව දියුණු කරගන්න? යම්කිසි පන්තියකට සම්බන්ධ වෙලා ගුරුවරයෙකුගේ දේශනයක් ඇහුවා කියලා ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් වෙන්නේ නැහැ. හැබැයි මගේ ඔන්ලයින් ඉංග්‍රීසි පාඨමාලාවකදී මම අනිවාර්යයෙන්ම මාත් එක්ක සහ සහභාගී වෙලා ඉන්න අනිත් අයත් එක්ක පුහුණු වීම කරන්න, ඔයාගේ කටහුරු වෙන්න පුහුණු වීම කරන්න අවස්ථාවක් දෙනවා. ඉතින් ඒ විදිහට ලස්සනට පුහුණු වීම කරලා, කැපවීමෙන් පුහුණු වීම කරලා ඉංග්‍රීසි කතා කරන්න හැකියාව ලබා ගන්න ඔයා කැමති නම් ඔයාට පුළුවන් අගෝස්තු මාසේ 21 වෙනිදා, කියන්නේ බදාදා රාත්‍රී 7:30ට පටන් ගන්න මගේ අලුත්ම ඔන්ලයින් ඉංග්‍රීසි පාඨමාලාවට සම්බන්ධ වෙන්න. මේ සඳහා කිසිම වයස් භේදයකින් තොරව ඕනම කෙනෙකුට සම්බන්ධ වෙන්න පුළුවන්. අවුරුදු 10 ඉඳලා අවුරුදු 80 වෙනකම් ඉංග්‍රීසි කතා කරන්න කැමති ඕනම කෙනෙකුට, ඕනම ශාස්ත්‍රයක රැකියාව කරන කෙනෙකුට, ඕනම ශාස්ත්‍රයක අධ්‍යාපනය ලබන කෙනෙකුට සම්බන්ධ වෙන්න පුළුවන්. මෙහිදී එක එක දවසට අවශ්‍ය පුහුණු වීම සඳහා වෙනම නිබන්ධනයක් ඔයාට මම ලබා දෙනවා. ඒ නිබන්ධනයේ තියෙන දේවල් තමයි ඔයා පන්තියේදී මාත් එක්ක සහ අනිත් අයත් එක්ක කතා කරන්න පුහුණු වීම කරන්නේ. ඒත් එක්කම යම්කිසි දවසක ඔයාට පුහුණු වීම වලට සහභාගී වෙන්න බැරි වුණොත් පන්තියේ ඉගැන්වීම් කරන වීඩියෝ රෙකෝඩින් එකක් අනිවාර්යයෙන්ම ඔයාට ලබා දෙනවා. ඉතින් මේ අවස්ථාව මගේ හැරගන්න එපා. ලස්සනට ඉංග්‍රීසි කතා කරන්න පුහුණු වෙන්න ඔයාට මේක හොඳ අවස්ථාවක්. මේ පාඨමාලාව සඳුදා, බදාදා, සිකුරාදා ඒ දවස් තුනේම රාත්‍රී 7:30 ඉඳලා 9:30 වෙනකන් තියෙනවා මාස දෙකක්. මාස දෙකටම අයිතිරීම වෙන්නේ රුපියල් 4500ක් විතරයි. ඒක වර්තමාන විදිහට ඉතාමත් සුළු මුදලක්. ඉතින් ඔයාටත් මේ පාඨමාලාවට සම්බන්ධ වෙන්න අවශ්‍ය නම් මේ ස්ක්‍රීන් එකේ තියෙන මගේ WhatsApp නම්බර් එකට ඔයාගේ නම සඳහන් කරලා මට මැසේජ් එකක් එවන්න. අගෝස්තු 21 වෙනිදා පන්තියට සම්බන්ධ වෙන්න අවශ්‍යයි කියලා. ඊට පස්සේ ඒ සඳහා අවශ්‍ය සියලුම විස්තර මම ඔයාට ලබා දෙනවා. ඊට පස්සේ ඔයාට පුළුවන් අගෝස්තු 21 වෙනිදා ඉඳලා මේ පාඨමාලාවට සම්බන්ධ වෙලා කිසිම බයක් නැතුව, කිසිම චක්තියක් නැතුව ප්‍රායෝගිකව ලස්සනට ඉංග්‍රීසි භාෂාව කතා කරන්න පුහුණු වීම කරන්න පුළුවන්. ඇයි ඔයාට බැරි වුණේ මට කෝල් කරන්න? අපි සමහරලාට අහනවා යාළුවන්ගෙන්, නැත්නම් අපි ආදරය කරන කෙනෙක්ගෙන් අහනවා මේ ඇයි ඔයාට බැරි වුණේ මට කෝල් කරන්න. දැන් අයිත් why couldn't you කියන වචන තුනෙන් ගොනේ. Why couldn't you? Why couldn't you call me? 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 ඇයි ඔයාට බැරි වුණේ
මට කෝල් කරන්න. Why couldn't you call me? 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 මම ඒකම වාක්‍ය කීප වතාවක් කියන්නේ මේ වාක්‍ය කියද්දි ඔයාටත් මාත් එක්ක පුහුණු වීම කරන්න. Okay, why couldn't you call me? ඒ නිසා මේ වාක්‍ය කියද්දි මාත් එක්කම පුහුණු වෙන්න, මාත් එක්කම හොඳට කට ඇරලා මේ වාක්‍ය ශබ්ද කරලා කියන්න. Why couldn't you call me? Why couldn't you call me? Right? Okay, අපි තව අදහස් කීපයක් සාකච්ඡා කරලා බලමු. ඉගෙනගෙන බලමු. ඔයාට කියන්න ඕනේ ඇයි ඔයාට බැරි වුණේ මාව තේරුම් ගන්න? ඇයි ඔයාට බැරි වුණේ මාව තේරුම් ගන්න? Why couldn't you? ඒ වචන තුන මං කිව්වා හැම වාක්‍යෙම මුලට එනවා කියලා. Why couldn't you? තේරුම් ගන්නවට අපි කියනවා understand me. Why couldn't you understand me? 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 ඇයි ඔයාට විභාගේ පාස් වෙන්න බැරි වුනේ? ඇයි ඔයාට විභාගේ පාස් වෙන්න බැරි වුනේ? You played havoc. ඔයා පිස්සු කෙලියා නේ. ඇයි ඔයාට විභාගේ පාස් වෙන්න බැරි වුනේ? ඔයා පිස්සු කෙලියා. Right? මම ඒ අදහසත් කියලා දෙන්නම්. ඇයි ඔයාට බැරි වුනේ? Why couldn't you pass the exam? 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 Are you already having a pass in the very unit? You played havoc. You played havoc. Pisu ke liya. You played havoc. Why couldn't you pass the exam? Why couldn't you pass the exam? ඇයි ඔයාට විභාගේ පාස් වෙන්න බැරි වුණේ? Why couldn't you pass the exam? ඇයි ඔයාට එහෙ යන්න බැරි වුණේ? ඇයි ඔයාට එහෙ යන්න බැරි වුණේ? Why couldn't you යනවද අපි කියනවා go එහෙ there. Why couldn't you go there? Why couldn't you go there? Why couldn't you go there? ඇයි ඔයාට එහෙ යන්න බැරි වුණේ? Why couldn't you go there? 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 ඇයි ඔයාට එහෙ යන්න බැරි වුණේ? Why couldn't you go there? අපි සමහරවිට මෙන්න මේ විදිහේ ප්‍රශ්න නිතර නිතර අහනවා. එතකොට මේ ඒ අහන ක්‍රමය තමයි මම කියලා දෙන්නේ. Why couldn't you go there? ඇයි ඔයාට එහෙ යන්න බැරි වුණේ? මෙතනදි මේ why couldn't you ඇයි ඔයාට බැරි වුණේ කියලා නෙහන්. එතකොට U වෙනුවට අපි කැමති බුද්ධලේ දාන්න පුළුවන් අපිට අවශ්‍ය කෙනා. දැන් මට අහන්නොත් ඇයි ඇයට එහෙ යන්න බැරි වුණේ? Why couldn't she go there? Why couldn't she go there? Why couldn't she go there? ඇයි ඔහුට එහෙ යන්න බැරි වුණේ? Why couldn't he go there? Why couldn't he go there? ඇයි අපිට එහෙ යන්න බැරි වුණේ? Why couldn't we go there? Why couldn't we go there? Why couldn't we go there? ඇයි එයාලට එහෙ යන්න බැරි වුණේ? Why couldn't they go there? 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 ඇයි නිමල්ට එහෙ යන්න බැරි වුණේ? Why couldn't Nimal go there? ඇයි නයනට එහෙ යන්න බැරි වුණේ? Why couldn't Nayana go there? ඒ විදිහට අර why couldn't you go there කියන එකේ you වෙනුවට අපිට කැමති පුද්ගලයෙක් එතෙන්ට ආදේශ කරන්න පුළුවන්. ඉතින් ඔයා එහෙමත් පුහුණු වීම කරන්න. දැන් ඔය මම කියලා දීපු වාක්‍ය ඒ විදිහට පුහුණු වෙලා බලන්න. එතකොට ඔයාට හොඳ පුළුල් දැනුමක් ලැබේ. හොඳ අවබෝධයක් ලැබේ. ඔයාට මේ විදිහේ අදහසක් ඕන වෙලාවක කතා කරන්න පුළුවන් වෙයි. හරිද? මුලින්ම මම මේ දීලා තියෙන වාක්‍ය මම මේ ප්‍රැක්ටිස් කරපු ඔයාට කියලා දීපු වාක්‍ය ටික හොඳට පුහුණු වීම කරන්න. වීඩියෝ එක ස්කිප් කරන්න නැතුව මුලින් ඉඳලා හොඳට පුහුණු වීම කරන්න. ඊට පස්සේ කිසිම ගැටලුවක් නැතුව මේ පුහුණුවත් එක්ක ඔයාට ඔයාගේම අලුත් අදහස් හදලා පුහුණු වීම කරන්න ලැබේ. Right.
මං හිතනවා ඔයාලට මේ දේවල් පැහැදිලි ඇති කියලා. මොනා හරි මේ සම්බන්ධයෙන් ගැටලුවක් තියෙනවා නම් මට කෝල් එකක් ගන්න, මම අනිවාර්යෙන් ඔයාලට කියලා දෙනවා, right, උදව් කරනවා. So that's enough for the day. Then let's meet with another useful and very practical video like this. So goodbye and take care.